Part 1. Question number 13, part 1. Let x equals tan t and y equals tan at. Let x equals tan t and y equals tan at. Here t is a parameter and a is a real constant. T is a parameter and a is a real constant. You have to show that 1 plus x square times d squared y by dx squared equals 2 times ay minus x into dy by dx. Okay, you have to consider the first derivative now. So parametric equations. So we have to differentiate with respect to t. With respect to t. Tan t derivative එක ඔයගොල්ලෝ දන්නවා sec square t වෙන්නේ. හරිද? Sec square t. Dy by dt මේක t වලින් differentiate කරොත් අපිට එනවා tan at තියෙන්නේ. එතකොට sec squared at multiplied by a. හරිද? මේ constant එක වැඩි කරන්න ඕනේ. Chain rule එක apply කරනවා. ළමයි මේක මෙහෙම තියාගන්න එපා. දැන් උත්තරේ බලනකොට උත්තරේ t නෑ නේ, tan t නෑ, ඒ මොකුත් නෑ නේ. හරිද? එතකොට මේ sec square t කියන එක ලියන්න පුළුවන් 1 plus tan square t කියලා. එහෙම ලියුවම තියෙන chance එක මොකද්ද? You have d by dt x equals 1 plus tan square t. Tan t කියන්නේ x නේ. You can replace it 1 plus x square. Okay? D by dt y, a times sec squared at can be written down as 1 plus tan squared at. අර ඒවා පාවිච්චි කරන්න ගණන් හදන්න ගියාම ලේසි කරගන්න. ඔය ඔයත් ඔක්කොම තියාගෙන කරන්න ගියාම නැත්තම් කරදරයි. A times 1 plus tan squared at equals tan at equals y, so it is 1 plus y squared. හරි, 1 plus y squared. Okay? Now you have to consider dy by dx. Dy by dx equals dy by dt, d by dt y into d by dt x. Okay? Chain rule එක apply කරා. හරි නේද? Now we have to replace dy by dt is equals to a times 1 plus y squared. This is equals to reciprocal of this, it is 1 over 1 plus x squared. So now we have d by dx y equals d by dx y equals what? A times 1 plus y squared over 1 plus x squared. හරිද? පැහැදිලි නේද? එහෙම ගන්න එක ලේසි. නැත්තම් ඔය t වලින් කියන්නේ දැන් අපි හරිද? දැන් උත්තරේ අපිට t නෑ. දැන් එන නිදහස් අපි. මොකද අපි ආන්සර් එකේ t වල අයින් කරලා ආන්සර් එක ගන්න ඕනේ. ඉතින් මේක මේ tan t sec square t තියාගෙන කරන්න ගියාම කරදරයි නේ. හරිද? මොනවද ප්‍රශ්නේ? ඒක උත්තරේ එහම ආවා. Okay, now you have to consider the second derivative. හරි මම මේක අහනවා. You need to consider the second derivative now. Before consider the second derivative, you have to multiply both side by 1 plus x squared. එහෙම කරගන්න එක ලේසි. ඔයගොල්ලෝ එක්ස්පීරියන්ස් එකෙන් දන්නවා ඒක. හරිද? මොකද නැත්තම් අපිට මේ quotient rule එක ඇප්ලයි කරන්න වෙනවනේ. පරිමේය දෙයක් අවකලනය කරන්න සිද්ධ වෙනවා. That's why I am going to multiply by 1 plus x squared both sides. Now you can apply the second derivative. Okay, we have to apply product rule here. Leave 1 plus x squared and consider the second derivative. Consider the derivative of dy by dx, which is second derivative of y. Okay, plus leave first derivative, then differentiate 1 plus x squared, it is 2x equals. Here you have to differentiate this term with respect to x. මේක differentiate කරන්න ඕනේ x විෂයෙන්. හරිද? එතකොට a තියාගන්න constant එකක්. 1 plus y squared එක differentiate කරාම බිංදුවයි. Y squared differentiate කරන්න ඕනේ x වලින්. හරිද? Y squared x වලින් differentiate කරන්න බෑ. Y squared x වලින් differentiate කරන්න බැරි නිසා මොකද කරන්නේ? ඒක y වලින් differentiate කරනවා. හරි? Y squared differentiate with respect to x. So first of all we have to differentiate y squared with respect to y, it is 2y. Then apply chain rule d by dx y. And now you have to take all the terms together. So it is 1 plus x squared times d squared y by dx squared, d squared y by dx squared, okay. Equals මේ පැත්ත බලනකොට ළමයි දැන් ඉතින් ආයෙ සෙල්ලම් කර කර ඉන්න දෙයක් නෑ නේ. මොකද දෙකක් තියෙනවා දෙක. හරි දෙකක් කොමන්. මෙතන එනවා ay එකක් නේද? Ay එකක් එනවා. මේ පැත්තේ තියෙන x එක එහා පැත්තට යනවා minus x. Answer එකක් දැක දැක ආයෙ නිකන් බොරුවට හුරතල් කර කර ඉන්න එපා ඒවා. හරිද? එක දාන්න. වෙලාවක් මිතුරු වෙන්නේ අපි. හරිද? ආන්සර් එක ගන්න එපා. Okay, we get the solution now. Okay? හරි නේද?. First part. Okay, let's move to the second part then. මාකින් ස්කීම් එකත් ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ හරිද? මට මෙතන පොඩි වර්ෂන් එකක් විතරයි මම ඉතාම වේගයෙන් කරගෙන යනවා. මාකින් ස්කීම් එක දීලා තියෙන නිසා හරිද? තව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට වීඩියෝ එක බලද්දී පෝස්ට් කරලා ගොඩක් ඒ කටින් තේරුම් අරගෙන බලන්න පුළුවන්. ආයෙත් මොනවා හරි අවුලක් තියෙනවා නම් ප්‍රශ්න දාන්න පුළුවන් කියලා මම ආයෙත් මම දෙන්නම්. හරි. Second one. If ln කියන්නේ base e කියන්නේ හරිද? Ln x square plus y square equals 2 times tan inverse y over x. Then prove that dy by dx equals x plus y over x minus y. හරි නේද? ඔය තමයි මේ තියෙන ගාන. ඉතින් පොඩ්ඩක් බලන්න අපිට මේක ලේසියෙන් හදන්න පුළුවන් මොකක් හරි සබ්ස්ටිටියුෂන් එකක් හරි මේ දාගන්න පුළුවන් ක්‍රමයක් තියෙද කියලා එකපාරට එහෙම වෙන්නේ නෑ. හරිද? So I am going to differentiate this. Since it is an increasing function. Increasing function එකක් මේ තියෙන්නේ. හරි, increasing function එකක් තියෙන නිසා මොකද ඒකට කියන්නේ සිංහලෙන් අධ්‍ය රොත චිත. ඒ කියන්නේ x y subject කරලා නෑ. X function එක ඇතුලේම x y ඔක්කොම තියෙනවා. හරිද? ඒ අර y සමානයි කියලා මේ වෘත කරලා නෑ. ඒ කියන්නේ increasing function එකක් කියන්නේ ඉතින් මේ increasing function එක differentiate කරන්න ඕන. ඔයගොල්ලෝ දන්නවා ln x differentiate කරාම 1 over x එන්නේ. Ln x differentiate කළොත් x වලින් 1 over x නේද? So tan inverse x differentiate කළොත් 1 over 1 plus x square. ඉතින් ඒක තමයි පාවිච්චි කරන්නේ. Basic rule එක ඒක. So if you differentiate ln x square plus y square, it should be 1 over x square plus y square මුලින්ම එනවා. හරිද? Then put a bracket, then apply chain rule. ධාවන නීතිය යොදන්න ඕනේ ඊට පස්සේ. ඔන්න දැන් ln කතන්දරේ ඉවරයි. 1 over x square plus y square. දැන් x square වල ඩෙරිවේටිව් එක දානවා 2x කියලා. Y square වල ඩෙරිවේටිව් එක දාන්න ඕනේ y වලින් නෙවෙයි x වලින්. හරිද? With respect to y. So it should be 2y times d by dx y. Okay? Equals ඒ පැත්ත ඉවරයිනේ. හරිද? ඒ පැත්ත කරලා ඉවරයි. 2 times y ඉතින් tan inverse x වල ඩෙරිවේටිව් එක නම් 1 plus 1 over x square. හරිද? එතකොට මෙතන තියෙන tan inverse y over x නේ. මොකද්ද තියෙන්නේ? ඒක ස්ක්වයර් කරලා දාන්න 1 plus y over x square, y square over x square. Then apply chain rule. දැන් chain rule එක apply කරන්න. දැන් කවුද chain rule එක apply කරන්න තියෙන්නේ? මේක නෙවෙයි හරිද? අපි chain rule එක apply කරන්න තියෙන්නේ y over x වලට. Y over x කියන්නේ quotient rule එක දාන්න තියෙන්නේ chain rule එක දාන්න තියෙන්නේ. හරිද? එතකොට අපිට එනවා x squared එක. අන්න යටින් එනවා x squared එක. හරි දැන් මම මේ x squared එක මේක යට ලියන්න නැතුව මේ පැත්තකින් ලියුවා. ලේසි එතකොට සිම්ප්ලිෆයි කරන්න. හරිද? 1 over x squared. Then x times derivative of the numerator, derivative of y. හරිද? Minus y times derivative of x. ඒකයි. ඒක නේද? අර දැන් මේකත් බෙදලා x squared එකක් ලිව්වොත් නිකන් අර alignment වල පොඩි අවුලක් තියෙනවා. දැන් එහෙම කරන්න ගියාම ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට simplification errors කරගන්නවා. හරිද? එහෙම කරන්න ගියාම simplification errors. ඒ නිසා තමයි මං අර මේක යට x squared වලින් බෙදන්නේ. නැතුව හරියට divide by x squared means multiply by reciprocal of x squared. හරිද? වැඩේ කරා. දැන් ඔයගොල්ලෝ සිම්ප්ලිෆයි කරද්දි ඔය වගේ ටෙක්නික්ස් පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ එහෙම නැතුව අර සාමාන්‍ය විදියට නිකන් ඔහේ කරනවා වගේ කරන්න ගියාම හිතා ගන්න බෑ. මෙයාගේ නියුමරේටර් එකක්ද ඩිනොමිනේටර් එකක්ද මේක කැපෙනවද නැද්ද බෙදෙනවද වැඩි වෙනවද එහෙම හිතා ගන්න බෑ. හරිද? සිම්ප්ලිෆිකේෂන් ටෙක්නික්ස් හරියට යූස් කරන්න. හරිද? Now ඉතින් බලන්නකෝ මේ කැපිලා යනවනේ මේ ලස්සනට ඔහොම ඉතින් ගානට කැපෙනවා. කොහොමද වෙන්නේ? මෙන්න මෙතන මම මේ කපන්නද මේ දෙකට මේ දෙකට මේ දෙක එහෙම කරන්න. හරි. මම මේ දෙකක් එළියට ගන්නවා. හරිද? මෙතන තියෙනවා x square plus y square. කරන්න පුළුවන් අය එකපාරට කරලා දාන්න ආයේ. ආයේ මේක නිකන් නලවන්න ඕනේ නෑ. අර නලව නලව ඉන්න දෙයක් නෑ. කරන්න පුළුවන් ඉතින් කරන්න පුළුවන් අය කරලා දාන්න. මෙතන දෙකක් තියෙනවා. හරි. You can multiply this. දැන් මේ බලන්න මේ තියෙන නියුමරේටර් එක. මේ තියෙන ඩිනොමිනේටර් එක. හරිද? සෝරි මේ තියෙන ඩිනොමිනේටර් එක හරය. මේ තියෙන හරයත් හරයකට බැලන්ස් වෙන කෑල්ලක් මේ තියෙන්නේ. තාම මේක හරය මොකුත් නෑ. මෙතන එකක් තියෙනවා. මෙතන එකට එක තියෙනවා. මෙන්න මේ x square වලින් මල්ටිප්ලයි කරනකොට මේ දෙන්න මේ x square වලින් එක වැඩි වෙනවා. එතකොට එනවා x square එකක්. මේ x square වලින් y over x, y square over x square වැඩි වෙනවා. එතකොට එනවා y square එක. X square වැඩි වෙනවා. හරි නේද? එතකොට මෙතන තියෙන්නේ මොකද්ද? X times d by dx y minus y. හරිනේ? එතකොට ඒ වැඩේත් හරි. ඒ වැඩේ හරි ගියාම හරියන්නේ කොහොමද? මේ දෙකට මේ දෙක කැපි යනවා. මේකට මෙහෙම කැපෙනවා. බලන්න ලස්සනට එනවා. හරිද? ඉතින් අපිට ඊළඟට එනවා අන්න අර මයිනස් y කියන එක විතරනේ එහා පැත්තට වෙලා තියෙන්නේ. මේ ඔක්කොම කැපිලා ගිහලා එකයි මෙතන තියෙන්නේ. මයිනස් y මේ පැත්තට ගෙන්න මේ සෙට් එක x plus y වෙනවා. හරිද? මේ සෙට් එක එහා පැත්තට යනවා x minus y times d by dx y වෙනවා. ආන්සර් එකෙත් ඔහොම එකක් නේ බලාපොරොත්තු වෙන්නේ. එතකොට නිකන් ආයි මේකේ නටන්න දෙයක් නෑ. හරිද? ආන්සර් එක ඩිරෙක්ටඩ් නේ අපි. බලලා පේන්න තියෙනවා හොඳට. ඉතින් ළඟට අපි ආවා. ඉතින් හරිද? ආයි නිකන් හිත හිත ඉන්න දෙයක් නෑ. කෙලින්ම දාන්න තියෙනවා. මොකක්ද උත්තරේ? D by dx y equals x plus y over x minus y. Okay. Here x naught equals to y. හරිද? පැහැදිලිද? Okay, then question number 3, part 3. හරිද? මං හිතනවා හැමෝටම තේරෙන්න ඇති කියලා වැඩේ. හරිද? දැන් ගොඩාක් වෙලාවට තමයි ඔයගොල්ලෝ මේක වරද්ද ගන්නේ අන්න අර මේක ලියන විදිය නිසා. ඒ කියන්නේ මේ ඇලයින්මන්ට් වල අවුල් නිසා තමයි, ඇලයින්මන්ට් වල අවුල් නිසා තමයි ඔයගොල්ලෝ වරද්ද ගන්නේ ගොඩක් වෙලාවට. හරිද? මොකද ඒ අර බැඳ බෙදෙන ඒවා වැඩි වෙන ඒවා ඒවා හරියට තේරුම් ගන්න බෑ ලිව්වට පස්සේ. හරිද? ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න ඕනේ මේක මේ විදිය. ආන්සර් කරන්න ඕනේ මේ විදිය. හරි? Okay. Now I'm going to finish this. දැන් මේ සතිය ළමයි ඔයගොල්ලෝ ඔයගොල්ලන්ට වෙච්ච වැරදි හදාගන්න ඕනේ. මං ලියපු ආන්සර් ෂීට් එකේ පොඩි හරි මතකයක් ඇති ඉතින් මට මෙන්න මේ දේවල් තමයි බැරි වුණේ කියලා නේ. මේ දේවල් තමයි වැරදුනේ, මේවා තමයි නැතුනේ කියලා. 100ක් නැතත් ඔයගොල්ලෝ හොඳ ස්ටඩි එකක් කරන්න මේ සතිය. ඊළඟ PO paper එකේදී ආයි ඒ වැරදි ටික කරන්න එපා. හරි? Okay, we have y equals x plus square root of x square plus 1 to the power 3. මේක තියෙන්නේ. හරි? Okay. Now we are going to differentiate this. මේක ඕනනම් substitution එකක් දාලා කරන්න පුළුවන්. හැබැයි ඉතින් එච්චර කරන දෙයක් නෑ මේක මේ ලොකුවට තිබුණාට සිම්ප්ලිෆයි කරපු ගමන් ලස්සනට එනවා. First of all we have to apply power rule. මෙතන මේ power එකක් නේ තියෙන්නේ. Power එක දාන්න තියෙන්නේ. හරිද? 3 times. දැන් ඔයගොල්ලෝ දන්නවා x cube තිබ්බනම් differentiate කරාම මොකද වෙන්නේ? 3 times x squared. ඒ වගේ මෙතන x නෙමෙයි තියෙන තව ෆන්ක්ෂන් එකක්. Okay, we have to apply the chain rule. It is 3 times x plus square root of x square plus 1. හරිද? අපිට ගාම නීතිය යොදන්න තියෙන්නේ. එතකොට පවර් එක තුනයි තිබුණේ මේක වෙන ඵලය දෙකක් වෙනවා. හරිද? Now apply the chain rule again. හරිද? දැන් මේක ඇතුලේ බ්‍රැකට් එක ඇතුලේ තියෙන එක ඩිෆරන්ෂියේට් කරන්න ඕනේ. x වල ඩෙරිවේටිව් එකයි ස්ක්වයර් රූට් එක ඩෙරිවේටිව් එක මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. කෙලින්ම ලියන්න 1 over 2 times a square root එක ලියන්න. අර පවර් half කියලා කන්සිඩර් කරන එක කරන්න එපා මෙතන. හරිද? සිම්ප්ලිෆිකේෂන් අමාරුයි. කෙලින්ම දැම්මා 1 over 2 times square root of x square plus 1. ආයි ඇතුළට යන්න x square plus 1 වල ඩෙරිවේටිව් එක 2x plus 0. හරි 2x කිව්වම ඇති. Okay, we can cancel out this 2. Now d by dx y is 3 times x plus square root of x square plus 1 to the power 2. If you consider the LCM here, you can consider square root of x square plus 1 as LCM. So it is square root of x square plus 1, because of here we have 1 plus 6. Now look at here. If you multiply by this square root of x square plus 1 both sides, dy by dx. මේ පේනවද ළමයි මෙතන ලස්සනට එනවා අපිට. මේ මොකද්ද වෙන්නේ මේ? මෙන්න මේ ජාතිය මේකක් නේද මෙතන එන්නේ. එතන ඒවා කීයක් තියෙනවද? මෙතන දෙකක් තියෙනවා, මෙතන එකක් තියෙනවා. ඔක්කොම කීයද? 6 වෙනවා. ඔයාට consider the multiplication. ගුණිතය සලකන්න ඕන නිසා මොකද වෙන්නේ? තුනක් එනවා. තුනයි කියන්නේ මොකද්ද? Y. ඒක අඳුර ගන්න ඕන. හරිද? ඒවා අඳුර ගන්න ඕන. ඔය ආයි මේක තියාගෙන මේක මේ පිස්සු වලට ආයි සැරයක් කරන්න ගියොත් අපරාධය වෙලා. හරිද? ඒක y. ඒකේ මං ඕන නම් එකපාරට දාන්න තුන පෙන්නලා දාලා ඉන්න. මෙතන පවර් 3 එකක් එනවා. හරිද? So square root of x square plus 1 times dy by dx equals 3y. Okay? Now consider the second derivative. හරි? Consider the second derivative. අපි මේක ගැන මතක තිබුණේ. කොහොමද? හරි නේද? Okay. Square root of x square plus 1 times second derivative of y plus first derivative of y into derivative of square root is 1 times 1 over 2 times square root of x square plus 1 into 2x equals product rule එක දාන එක, right? 3 times derivative of y. දැන් මේ දෙකට දෙක සම දාන්න. You have to multiply by this one. මෙන්න මේ square root of x square plus 1 හැම එකම වැඩි කරගෙන යන්න. මෙතන ඉතින් square root එක තියෙනවා. D squared by dx squared y, මෙතන x times dy by dx, මෙතන තමයි 3 times square root of x square plus 1 times d by dx y. හැබැයි ආන්සර් එකේ ඔහොම කෑල්ලක් නෑ. දැන් මේ වගේ සීන් එකක් නෑ. මොකද්ද කරන්නේ මේ? මේ මොකද්ද? පේනවනේ ඔරිජිනල් මොකද්ද? 3y. You have to replace it. X square plus 1 times d squared by dx square plus 6 dy by dx equals 3 times 3y, it is 9y. හරිද? මේක 9y සමාන වුණා. හරිද? ඔන්න ඒක. ඉතින් 9y වම් පැත්තට අරන් ගිහලා 0 කියලා පෙන්නන එක තමයි කරන්න තියෙන්නේ. හරිද?.